තවත් දිරිතරුවක් ඔබ වෙනුවෙන් ගායනට සූදානම්. ශ්‍රී ලංකා නාවික හමුදාවේ බලනැවි JKS කුමාර ඔබටයි මේ ඇරයුම්. මත රහසක් කොඳුරා තුඩින් තුඩට ගෙන යන බින්දු ගහුවක් නිහලට ගොනු කොට රඳවා පොපියන දෙතොලක් එහි ගැන්දු අහසක් ගුගුරා කළුවක් බපුරා ඉහා මුසුණු රැහි බින්දු ඇගෙන යන්දි නටබුන් අතරෙක තවිකෙක් ඇවිත් හදරැන්දු තවිකෙක් ඇවිත් හදරැන්දු සඳකට වහනක කැට යම් ඔපලා පාවෙන බීතු ලැගුම් කැලතුළු රසයක දැන ආපු බූලක් අකුරු ඇලක් දෙහද කළිය යුගයෙන් යුගයක නොමියෙන දහනක දිවියක පදනම මතු නොපෙනෙන ඇතට ඇගෙන යනවා සියු මැලි කැකුලක් මැලවෙද්දී කුලක්ගුකාලෙත් නතුයින් ගලවා තුරකයවා ගෙහෙරියතෙත් කොට ගිලිහුණු කඳුලක් සත් සමුදුරකට මුහුවගියා ඔබට උරුම වූ රිදුණු තැවුණු හත් එක් තැන් මැදුරක කවුලු අරා රුවන් විමානෙන් පියඹා එනතුරු ඔපියන් හතත සිටී බලා ඔපියන් හතවත සිටී බලා සිටී බලා හොඳයි. ඒ ඔබ වෙනුවෙන් ගීතවත් උනේ අපේ සිව්වෙනි තරඟකරු බලනැවේ JKS කුමාර. අපි අහලා බලමු කොහොමද ඔබේ දක්ෂතාවයන් මොනවාද අඩුපාඩු කියලා අපේ විශාරද එඩ්වඩ් ජයකොඩි මහත්මයා. ඔව්, දැන් කුමාර මහත්තයා, මේ ගීය මාතරාචි චිත්‍රපටයේ වික්ටර් රත්නායකයන් සංගීතවත් කරනවා, බොලී නානායක්කාර ලියනවා, සුනිල් එදිරිසිංහ ගායනා කරනවා. සුනිල් එදිරිසිංහයන් මලමු වතාවට ගායනා කරනවා. ඔව්, දැන් මේ කාලේ තමයි වික්ටර් රත්නායක වැනි සංගීතඥයින් හරි විශේෂ ගීත නිර්මාණය කරන කාලේ. ඒ කියන්නේ ඔබට ඇහෙන්නේ නැති ගීතය පුරාම කවුන්ටර්ස් යනවා. ගීතයේ කියන හැම පේලියකම ඊට අනුගත වෙලා සමගාමී වෙලා වෙනත් වෙනත් වාද්‍ය කණ්ඩ ඔබට ඇහෙනවා. මේව යද්දි ගීත ගයන එක තමයි හරිම අසීරු කාර්යය. ඉතින් මන් දැක්කා ඒ ගීතය පටන් ගත්ත තැන ඉඳන්ම ඔබට ටිකක් මේ ගීතයට අනුගත වෙන්නට අපහසුතාවයක් පැන නැගුණා. හේතුව නම් මම දන්නේ නැහැ. ඒක නිසාම ඔබේ ගායනය ස්ථාවරකමින් එන්න එන්නම මිදුණා.
ඒ හින්දා මේ ඒ අඩුපාඩු හදාගෙන අඩුපාඩු නම් ටිකක් සෑහෙන්න දැක්කා ගායනය තුළ. ඉතින් අපි සුබපතන ඔබට සියලු කටයුතු වල. Thank you. මේ දැවැන්ත විරුද්ධරු ගායන රංග පිහිටේ මීගව අවස්ථාව හිමි කරගන්නේ ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ නායක ගුවන් බට ජී.ටී. ගුණවර්ධන. මේ ඔබේ අවස්ථාවයි. දැවසේ අමනාප නිසා මොතු වෙලා තිබුණාට වඩා දැවසේ අමනාප නිසා මොතු වෙලා තිබුණාට වඩා සිත සනසුන් සාදනා ඔබේ සරණ මට වාසනා සිත සනසුන් සදනා ඔබේ හසර මට වාසනා ඔබට මේ ආරාධනා ඔබට මේ ආයාචනා දෙදෙනායේ තරහ නොවෙමු කිසිදායේ තරහුනත් දෙදෙනායේ තරහ නොවෙමු කිසිදායේ යලි නොමේ දෙදනා ඔබේ සර මට වාසනා යලි නොමේ දෙදනා ඔබේ හසරල් මට වාසනා ඔබට මේ ආරාධනා ඔබට මේ ආයාචනා ඔබට මේ ආරාධනා ඔබට මේ ආයාචනා හිරු සඳු ඇති තුරා සසර සරණා තුරා ඔබට මේ ආරාධනා ඔබට මේ ආරාධනා ශ්‍රී ලාංකීය රසික සිත් ඇදවැදගත් ඉතාමත් මියුරු ගීතයකින් ඔබ ප්‍රේක්ෂක සියලු දෙනාම රසවින්දනයට පත් කළා. මේ ගීතය තෝරගන්න විශේෂ හේතුවක් තියෙනවද? මම හිතන්නේ තරගකරුවන් බොහොම දෙනෙක් මේ වේදිකාවේදී මේ ගීතයම තෝරා ගත්තා. විශේෂ හේතුවක් තියෙනවද? ගීතේ රසය. ගීතේ රසය. හොඳයි, මිනිසුන් මඩල වෙත යමු වෙනවා. විනිශ්චය ලබා ගන්නට එඩ්වඩ් ජයකුරි මහත්මයා. මට මේ ගායනයේ දිහා බලනකොට කොහේ හෝ වැරද්දක් තියෙනවා කියලා තේරෙනවා. මොකද්ද කියලා මාත් මේ තාම හොයනවා. ජැක්සන් ඇන්ටනි මහත්මයා, ඔබට ඒ වැරද්ද හොයාගන්න පුළුවන් වුණාද? ඒක රෝහණ බෝගඩකින් ඇහුවනම් වහම කියාවි. දැන් මං හිතන්නේ ඔබ මීට පෙර ගායනා කළේ චන්ද්‍රලීලා ආරච්චිගේ ගීතයක් නේද? ඔව්. මේ දෙන්නම ඉහළ ස්වර පරාසයක ඉන්න ගායකයෝ දෙදෙනෙක්. ටිකක් එක ශෛලිය යන්නේ දෙන්නගෙන. ඔව්. ඒ නිසා ඒවල මේ දැන් රෝහණ බෝගඩගේ කටහඬේ තියෙන ඒ ඉහළ ස්වර ගායනාවේ තියෙන තීව්‍රතාව මේ ගීතයට අත්‍යවශ්‍යයි. දැන් ඔබ ඔබට යම් කිසි තැනකදී වෙන වැරද්දකුත් උනානේ. ඒ ඉහළ සුර වලට යන්න ගිහිලා වෙනින් කොහෙදෝ කටහඬ ගියානේ. මේ තරඟයේ දැන් අපි ඉන්නේ බොහොම බරපතල තැනක. ඒ නිසා දැන් ඔබ චන්ද්‍රලීනා ආරච්චිගේ ගීතේ හොඳින් ගායනා කළා මට මතකයි. ඒ නිසා තමයි ඔබ මේ මෙතනට එන්නේ. ඔබ ඒ නිසාම ඔබට හැකියාව තියෙන නිසාම මේ ඉහළ සුර පරාසයක් ඇති රෝහණ බෝගොඩගේ මේ ගීතය තෝරගත්තට ඒ ගීතේ ගායනා කිරීමට ඇති අපහසු බව ඔබෙන්ම නිරූපණය වුණා. තමන්ට හැකියාවන් පෙන්විය හැකි ගීත සැලකිලිමත්ව තෝරාගත හැකි නම් මං හිතන්නේ හොඳයි. ඒ වගේම ඒවා නැවත නැවත පුරුදු පුහුණු වෙමින් ස්ථිරව
මේ ගී ගායනා කරන්නට හැකියාව එතකොට ඔබට ලැබෙයි. මං හිතනවා සැලකිලිමත් වන්න කියලා ඒ කාරණාව ගැන. ඔබට සුබ පතනවා. ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ සැරයන් HDNC ප්‍රියදර්ශන ඔබට මේ ආරාධනය. වන සිරසක තුරු සෙවනැලි අතරේ ගී ගයමින් හිඳ මාතුරුනේ ඇය යන්න ගියා මැකිලා ඇය යන්න ගියා මැකිලා පිනි කඳුලක් මල් පෙතියග තවරා මිහිදුම් සලුවෙන් මුහුණ වසා නිල් කඳු ඇටින් අතරේ සඳ එළියේ මං පෙත පාදා රහසක් සඳවා ගොළු හදකින් යන්න ගියා මැකිලා ඇය යන්න ගියා මැකිලා වන සිරසක තුරු සෙවනැලි අතරේ ගී ගයමින් හිඳ මාතුරුලේ ඇය යන්න ගියා මැකිලා ඇය යන්න ගියා මැකිලා නිකඳුලක් මල් පෙතියග තවරා මිහිදුම් සලුවෙන් යලි කවදාවත් හමු නොවෙනා බව මද පවනක් හිස අතගා කීවද අද හාගන්නට නොහැකිය කිසි දින ඇය යලි නොඑතැයි ගිමානෙට පෙර යන්න ගියා මැකිලා වන සිරසක තුරු සෙවනැලි අතරේ ගී ගයමින් හිඳ මාතුරුනේ ඇය යන්න ගියා මැකිලා ඇය යන්න ගියා මැකිලා පිනි කඳුලක් මල් පෙතියග තවරා මිහිදුම් සලුවෙන් මුහුණ වසා මම මෙතන ඔබ දක්ෂ ලෙස ගීතය ගායනා කරා කියලා. නමුත් මම හිතනවට වඩා හොඳයි අපි අහලා බලමු අපේ ගරු විනිශ්චයමණ්ඩලයේ ජැක්සන් ඇන්තනි මහත්මයා 80-60ක් බවට පත් කරන්න ඕන. ඒ නිසා අපිට ලේසියෙන් මේ 20 අයින් කරන්න ඉඩ දෙන්න එපා කියන එක තමයි අපි මේ අයගෙන් ඉල්ලා සිටින්නේ. පහසුවෙන් මේ කටයුත්ත කරන්න බැරි වෙන තරමට මේ පැත්තේ ශක්තිය දක්ෂතා වැඩි වෙනවා. ඔබ පෙර ගායනා කළ ගායනාවට වඩා
මේ ගායනාව හොඳයි කියලා අපිට හිතෙනවා. පෙර ගායනාවට වඩා කිසියම් ස්තරයක් ඔබ ඉදිරියට ඇවිත් තියෙන බව. නමුත් මේ තරගය ඊට වඩා මේ 80 දෙනා ඊට වඩා තරගකාරී. ඒ නිසා තවත් ටිකක් උනන්දු වෙන්න ඕන, තවත් ටිකක් පුහුණු වෙන්න ඕන, තවත් ටිකක් ගීත අහන්න ඕනේ. මම සුබපතනවා ඔබට. ස්තුතියි සර්. හත්වන විරුතරුව. ඒ තමයි ශ්‍රී ලංකා යුද හමුදාවේ කෝපල් SAMNADW සේනානායක. මේ ඔබේ අවස්ථාව. මෙලියනි අත සිවේ කෙලින නිවන ඔබ තමා. මාලයි සුවමීර වෙන පහන ඔබ තමා. ජීවිතේ මාසුදුරු මිහිරි සිහින ඔබ තමා. මෑණියනි උපිරිපාය අසනේ වතිපිටන නම. උපි කඳුනේලි දැක මට පුරුදුයි. උපි උදහස උපි අදහස මට හුරු හුරුදුයි. සිරුර පුරා දිව යනේ සුවද සුපුරුදුයි. සිරස නමමි උපේ නාමයේ සදා විවිතුරුයි. මෑණියනි අද සිවන දිනේ නිවන ඔබ තමා. මානයි සුවමීර දිනේ පහන ඔබ තමා. මාසුදුරු මිහිරි සිහින ඔබ තමා. මෑණියනි උපිදිපාය අසේ වදි මිදන නම. වදි මිදන නම. වදි මිදන නම. ඒ ඔබ වෙනුවෙන් ගීතවත් වූයේ ශ්‍රී ලංකා යුද හමුදාවේ කෝප්‍රල් සේනානායක. ඔබගේ විනිශ්චය ලබා ගන්න සූදානම්. සූදානම්. එසේනම් ජැක්සන් ඇන්තනී මහතා ඔබගේ අදහස. මම මේ අපේ විශාරද එඩ්වඩ් ජයකොඩිගෙන් අහන්න කැමති. ඔබතුමාට මතකද මේ සේනානායක කලින් කියපු ගීතේ? මම හිතන්නේ මේ යුග ගීතයක් ගායනා කළේ අර සඳ මෝදු වෙලා. ඒක නේද ගායනා? ඔව් ඔව්. එදා මේ මට මතකයි අපි කිව්වා මේ ඇන්ජලින් ගුණතිලකගේ ශෛලියෙන් ජෝතිපාලව ගායනා කළා කියලා. කොහොම නමුත් එදා ඔබ අද තරම් හොඳින් ගීතේ ගායනා කළේ නෑ සේනානායක. අද ඔබ හොඳින් ගායනා කළා. ඔව්. අද ඔබේ මේ සහ මේ ගීතයේ ක්ලැරන්ස් විජේවර්ධනයන්ගේ ගායනාවක් එක වෙනම ශෛලියක් සහ මේ ගීතේ හරනම් හාමොනි පාර්ට්ස් එහෙම එකහ වෙන්න ඕනේ. මෑණියනේ කියද්දි හාමොනි පහක් විතර ඇහෙනවා. ඒවත් එකහ වුණා නම් තවත් හොඳ වෙයි. ඉතින් තනියෙන් මේ සජීවී ලෙස ගායනා කරනකොට හාමොනි කියන්න බෑනේ. කොහොම නමුත් ඔබ අපිව සන්තෝෂයටපත් කළාද? ඔව්. මට හිතෙන්නේ දැන් සේනානායක මහත්තයාගේ ගායන ලක්ෂණ ප්‍රතිශතයකට බෙදලා දෙපැත්තට බෙදුවොත් එහෙම ඒකේ හොඳ ලක්ෂණ ගොඩක් තියෙනවා. හැබැයි හොඳ මදි ලක්ෂණත් කීපයක් තියෙනවා. එයින්ද අපි අර හොඳ මදි ලක්ෂණය දැනට අමතක කරලා දානවා.
ඒක පස්සේ ආයේ මතක් කරගන්න වෙනවා හැබැයි. ඒක ලේසියෙන් අත්හරින්න බෑ. ඒ හින්දා ඔබ හොඳින් පුරුදු පුහුණු වෙලා හොඳ ගමනක් ඉදිරියට යන්නට ලැබේවා කියලා අපි තුන්දෙනාම ප්‍රාර්ථනා කරමු. ශ්‍රී ලංකා යුද හමුදාවේ සැරයන් HMPS P විජේවීර ඔබටයි මේ ආරාධනය. දෙවියා රජස පහරදා මරු බල පරදා බුදුල් පෙරදා හිමි බුදුන බුද්ධ ගයාවේ කිරි බුදුන පවා කුසුමන් පිබිදි සර පලවි ස්වාදේ මට සිංහල සුළඟ පවා හිමි බුදුන බුද්ධ ගයාවේ හිමි බුදුන බුද්ධ ගයාවේ පමණින් ගත සිත සනසේ ජය භූමියවේ ලොව බුදු දනගේ ස්වාදේ මට සීතල සුළඟ පවා හිමි බුදුන බුද්ධ ගයාවේ හිමි බුදුන බුද්ධ ගයාවේ මොකද හිතෙන්නේ අපේ එඩ්වඩ් ජයකොඩි මහත්තයාට මේ වාගේ ගීත අපේ ගමේ ආච්චිලා සීයලා අහන්නේ වැඳගෙන ඒ තරම් හැඟීමක් උපදිනවා මේ බෞද්ධ ආගම පිළිබඳ බෞද්ධ දර්ශනය පිළිබඳ බුදු හාමුදුරුවන් පිළිබඳ දැන් සමහර ගමේ අය ඔය ගීත ඔහොම ඇහුවට සමහර වෙලාවට අල්හාජ් මොහිදින් බේග් ෂූරීන් මුස්ලිම් ජාතිකයෙක් කියපම ඇත්තද කියලා අහනවා ඒ එහෙමවත් හිතාගන්න බෑ ඔහුගේ ගායනය ඒ තරම් මේක ප්‍රාණය දීලා තමයි මේ ගීත ගායනා කරලා තියෙන්නේ. දැන් විජේවීර මහත්තයාට අපි හිතමු මේ විනාඩි 4ක් ගායනා කළා කියලා මේ ගීය. විනාඩි 4ක් ගායනා කළා නම් විනාඩි 2ක් ගායනා කරන්න උනේ තබ්ලාව නැතුව. මේ කව්වාලි කියන ඉන්දියන් ගායන ශෛලිය තමයි මේකට ඇතුළත් වෙලා තියෙන්නේ. හැබැයි අර විනාඩි 2 අර තබ්ලාව නැතුව කියන විනාඩි 2 හරිම වටිනා විනාඩි දෙකක් ඒකෙන් තමයි ඔබ මේ තරග බිමේදී ගොඩ යනවාද හැලෙනවාද කියලා තීරණය කරන්නේ. ඉතින් ඒ හින්දා හරිම භයානක ගීතයක් ඔබ තෝරාගත්තේ. ඔබේ ගායන හැකියාවන් තියෙන විදිය පේනවා. හැබැයි ඉතින් තව හොඳින් පුරුදු පුහුණු වෙලා මේ වගේ ගීතයක් ගායන උත් නේද ජැක. ඔව් දැන් විජේවීර මහත්මයා මේ මොහිදින් බෙග්ගෙම් බෙග් මහත්මයාගේ ගීතමද ගායනා කරන්න බලාපොරොත්තු වෙන්නේ? ගිය වතාවෙත් ගැයුවේ බෙග් මහත්මයාගේ ගීතයක් නේ. ඒකට කමක් නැහැ. ඔව්. ආ, දිගටම.
බෙග් මහත්තයාගේම තමයි ගොඩේන්න කල්පනා. අපි බලමු. අපි බලමු ගොඩේන්න පුළුවන් වෙයිද කියලා අපි සුබපතනවා. නදෙව් දුවේ ඔබට තුන් ලොවේ එකම නමයි මාදන්නේ ඒ නම ආදරේ ඔබට තුන් ලොවේ එකම නමයි මාදන්නේ ඒ නම ආදරේ සඳේ ලපතියේ මලෙහි කටුතියේ උපමා නෑ සසඳන්නේ ඔබේ නම ආදරේ ඔබට තුන් ලොවේ එකම නමයි මාදන්නේ ඒ නම ආදරේ සඳේ ලපතියේ මලෙහි කටුතියේ උපමා නෑ සසඳන්නේ ඔබේ නම ආදරේ සසරදිම ඔබේ මං අවසාන මොහොත වේවා ඔබ ළඟ දිළඟා වේවා ඉනි නැතිව මාදරේවා සිහිවටන එහි මැවේවා සිහින දෙව් දුවේ ඔබට තුන් ලොවේ එකම නමයි මාදන් නමාදරේ සිහින දෙව් දුවේ ඔබට තුන් ලොවේ එකම නමයි මාදන්නේ ඒ නමාදරේ සඳේ ලපතියේ මලෙහි කටුතියේ උපමා නෑ සසඳන් ඔබේ නමාදරේ විනිශ්චය මණ්ඩලය මොන වගේ අදහසක්ද ඔබ දරන්නේ රණවීර කරුණාරත්නගේ ගායනය පිළිබඳ? චන්දන දියෙන් දොවාලා ඔබේ නළලේ අත තියාලා කියන්න පුළුවන්. තව හොඳට පුරුදු පුහුණු වුණොත් මේ වේදිකාවේ ඔබට හොඳ කර්ණන් ටිකක් ගහන්න පුළුවන්. ගියවර ගීතයට වඩා මෙවර ගීතේ කිසියම් වැඩි බවක් තියෙනවා. නමුත් අර මීට පෙර ඉෂාර දෙඩ්වඩ් ජයකොඩි කිව්වා වගේ වැඩි වගේම අඩු කණුත් තියෙනවා. ඒ නිසා අඩු කන් ටික හොයාගෙන තව හොඳින් පුරුදු පුහුණු වුණොත් දුර ගමනක් යන්න පුළුවන්. සුබපතන. Thank you sir. මේ වන විට විරුතරු 9ක් ප්‍රේක්ෂක ඔබ හමුවේ සිය ගායන දක්ෂතා විදහා දක්වා අවසන්. මේ සූදානම අද දවසේ දසවන තරගකරුට ආරාධනා කරන්නටයි. ඇරියුම් ලබන්නේ ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ නායක ගුවන් බට කේ ගයන් ඔබටයි. සුඳුරිය කාලය
කොතරම් නපුරුද දිවිහිමියෙන් කඳුලැල් පුරවාගෙන රැකගත්තාලය උදුරාගෙන ගිය කාලය කොතරම් නපුරුද සුදුරිය ගල්පාගත් කවිය ඔබම වී නැලවුන යුගයක හදරමින් ඔබ රුව සිහිනෙකවත් නැත ඒරුව කොතරම් මෙහිරිද සුදුරිය සුදුරිය කාලය කොතරම් නපුරුද දිවිහිමියෙන් කඳුලැල් පුරවාගෙන රැකගත්තාලය උදුරාගෙන ගිය කාලය කොතරම් නපුරුද සුදුරිය හොරාවෙලිලා පිහිකරගත් වසන්තයේ සඳ මියදුන දවසට බෙදාහදාගත් දුකවත් නද නැත ඒ දුක කොතරම් මිහිරිද සුදුරිය කාලය කොතරම් නපුරුද දිවිහිමියෙන් කඳුලැල් පුරවාගෙන රැකගත් නාලය උදුරාගෙන ගිය කාලය කොතරම් නපුරුද සුදුරිය ශ්‍රී ලංකා ගුවන් හමුදාව වෙනුවෙන් ඒ ගීතවත් උනේ නායක ගුවන් බට ගයන් ඔබත් ගයන් මමත් ගයන් නමුත් ඔබ රණවිරු තරුවා මට බොහොම සන්තෝසයි අපි අහලවලමු අපේ විනිශ්චය මණ්ඩලයෙන් ගරු විනිශ්චය මණ්ඩලේ ගයන්ගේ ගායනය කොහොමද ඔය ගයන් වගේ මේ ගයනුත් හොඳයි මං හිතන්නේ මම වඩාත් කැමති ගයන් පෙර ගායනාට වඩා දියුණුවක් ලබා තිබීම තමයි තෝරාගන්නේ ටිකක් අසීරු ගායනාවක්. ඔබේ රසවින්දනයේ තියෙන තැන අපට සටහන් කරගන්නට පුළුවන්. නමුත් රසවින්දනයම පමණක් නෙවෙයි. ඒ රසාස්වාදනයේ තීව්‍ර කරන ගායනාවනුත් එලෙසින්ම ගයන්නට ඕනේ. ඒ නිසා පෙර ගායනාවට වඩා ඔබේ ඉදිරියක් දුටුකෙමින් සන්තෝෂයට පත් වෙන අතර අද ඔබේ ගායනාව ගැන මගේ සුබපැතුම් මම ඔබට ඉදිරිපත් කරනවා. මම ඔබේ ගායනයට කැමති ඔබ මනා සංයමයකින් ගායනා කරා විශේෂයෙන් අමරසිරි පීරිස් මහත්මයාගේ ගීත විශේෂයි වෙනම ශෛලියක ගීත ඔබ එය හොඳින් ගයන්නට උත්සාහ කළා
ගියවරට වඩා ඔබේ දියුණුවක් මෙවර තියෙනවා. ඉතින් අපි කැමති ඊළඟ වාරේ මීටත් වඩා දියුණුවක් දකින්නට හොඳින් පුරුදු පුහුණුවන්න ඔබට ජය ප්‍රාර්ථනා කරනවා. අපේ සුභපැතුම් ඔබට. බොහොම ස්තුතියි. අද දවසේ අපේ ප්‍රථම කාන්තා නියෝජනයේ ශ්‍රී ලංකා යුද හමුදාවෙන් කාන්තා සෙබල D.A.D. පෙරේරා ඔබේ අවස්ථාව. ඒ ගීතවත් උනේ මේ රාත්‍රියේ ප්‍රථම කාන්තා නියෝජනයයි. රුවන් වලා විමානේ සිරියහනාවෝ දුටුවාදෝ. මොකද හේතුව මේ ගීතය තෝරගන්න?
ඇත්තටම ආදේශ මම හිතුවා මගේ හැකියාව ඉදිරිපත් කරන්න පුළුවන් හොඳ ගීතයක් කියලා සහ මගේ ඉංජිනේරු සේවා බලකායට ලොකු ගෞරවයක් ආදම්පරයක් ගෙන දෙන්න මගේ ලොකු බලාපොරොත්තුවක් තියෙනවා මම හිතන්නේ සිතුවිද නිසාම මම ගීතය තෝරගත්තා. දෝතින් පිළිගන්න මේ සුහද ප්‍රාර්ථනා සුබ ප්‍රාර්ථනා. එසේනම් අපි බලමු ඔබට හිමි විනිශ්චය කෙබඳුද කියලා. ජැක්සන් ඇන්තනි මහත්මා ඉතාමත්ම සිනහමුසු මුහුණෙන් ඉන්නවා අපිට දකින්නට ලැබෙනවා. විශේෂ හේතුවක් තියෙනවද හිනාවට? අතිවිශේෂ හේතුවක් තියෙනවා. දැනගන්නට කැමති? සන්තෝසයි, හරිම සන්තෝසයි නදීෂා. මේ රණවිරු රියල් ස්ටාර් වැඩසටහනට එන්නේ කිසියම් ප්‍රශ්නයකට උත්තර හොයන්න කියලා මම මුලින්ම කිව්වනේ. මේ රණවිරුවන් ගීත ගයන්නේ ඇයි කියන ප්‍රශ්නෙට උත්තර ලැබෙමින් පවතින. එහෙම ලැබෙනකොට හරි සන්තෝෂයක් දැනෙනවා. මේ මම අහන්න කැමති පෙරේරාගෙන්. පෙරේරා කියන්නේ දැන් මේ හමුදාවෙනේ. මොකද්ද ඊට කලින් කියන නම? අයොම් සර්. අයොම්. ඕ මේ මං හිතන්නේ ඔබ ඔබේ ප්‍රාර්ථනාව ඉතාම ගෞරවණීයයි. ඈ දැන් ප්‍රකාශයට පත් කළා යගේ ප්‍රාර්ථනා. ඒ ප්‍රාර්ථනාවට ලං වෙන්නට ඔබට සුදුසුකම් බොහොමයක් තියෙන බව දැනෙනවා. මේ යුනිෆෝම් එකට මේ නිල ඇඳුමට ගෞරවණීය ලෙස ඔබ මේ ගීතය ගායනා කළා. මම හිතනවා ඉස්සරහට ඔබට සිවිල් ඇඳුමක් එහෙම අඳින්න අවස්ථාව ලැබුණාම මේ ගීත හොඳට නටමින් ගායමින් ඔබ මේ මෙහි නිරූපණය කරාවි කියලා. මේ ගීතයේ මැද්ද මට දැනෙනවා ඇයට රඟන්නට හිතෙනවා, ඇයට නටන්නට හිතෙනවා. නමුත් ඇය වීර සොල්දාදු නියක්. ඒ නිසා ඇයගේ මේ නිල ඇඳුමට ගෞරවණීය ලෙස උපරිමෙන් නර්තනය දක්වමින් මේ ගායනාව පැවැත්වුවා. මම සන්තෝෂයට හිනා වුණේ නදීෂා. මම හරි සන්තෝෂයි. මම ඔබට ඉත්තසිතින් සුබ පතන. ඔව් දැන් මේ බොහෝ අයට මෙහෙම වේදිකාවකට ආවහම ප්‍රශ්න ගොඩාක් තියෙනවා. එකක් තමයි වාදක මණ්ඩලය. එකක් තමයි විනිශ්චය මණ්ඩලය. අනික එක ප්‍රේක්ෂකයන්. අනික එක මේ එහෙම මෙහෙම දුවන කැමරා. ඌවා හරි ප්‍රශ්න ඔය වගේ තැනකට ආපහම. හැබැයි මේ අයෝමි ඒව එකක්වත් ගණන් ගන්නෙ නෑ. ඒක තමයි වටින්නේ. ඕවනේ දෙයක් තිබුණදෙන් ඕවනේ දෙයක් කරපුදෙන් මම මගේ ගීතය ගයනවා කියලා. හැබැයි ඒවට හොඳට අනුගත වෙලා ඔබ ඉතාමත් සැහැල්ලුවෙන් ගායනා කළා. ඉදිරියේදී අපට හමු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද දිනේ ඇය තමයි ප්‍රථම කාන්තා නියෝජනය. ඔබතුමියගේ අදහස මොකක්ද මේ සම්බන්ධ? ඇයගේ මුහුණ හරිම සිරියාවන්තයි. ඇගේ ගායනයට මං ඉතාමත්ම කැමති. මේ චිත්‍රපටි ගීතයක් ඔබටයි ප්‍රිය ආදරේ චිත්‍රපටයේ මේ දර්ශනයේ රංගපාන විජය කුමාරතුංගයන් සහ ගීතා කුමාරසිංහ යුවළ ඔබ ඉතාම සැහැල්ලුවෙන් මේ ගීතය හොඳින් විඳිමින් ගායනා කළා. මං හිතනවා ඔබට හොඳ අනාගතයක් ඉදිරියේදී තියෙනවා. ඔබේ දක්ෂතා තව තවත් ඉදිරියට දකින්නට මම ඉතාමත් කැමැත්තෙන් බලාපොරොත්තුෙන් ඉන්නවා. ඔබට මගේ සුබ පැතුම්. සුබ අනාගතයක්. නැවත හමුවෙමු. රණවිරු රියල් ස්ටාර් සුපිරි මාවතේ දිගු ගමනක් යන්නට තවත් විරුතරුවක් සූදානමින් සිටිනවා. මේ ආරාධනය ශ්‍රී ලංකා යුද හමුදාවේ ලුතිතන් ජී.එෆ්. මැක්ලවුඩ් ඔබටයි. මසරින් පාවිලා ඒසුවේ වැහිලා මාගේ දැසින් ආදරේ සෑයා යන් යන් පාවි ඇත ලස්සන මල් මල් වාවා සීනොලොවකට නිල් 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 දැස දකින්නට පෙම් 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 රස කියනට ආවා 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 සොයා මම ආවා
ජීවිතේ සැනසුම හමු වේවා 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 ආදරේ තවලම් වේවා රන් රසින් පැහිලා ආදරේ නැවිලා පාරාදීසේ වේදනා නැ ඇත ලස්සන මල් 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 සීත ලෝකට නිල් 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 දැස දකින්නට පෙම් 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 රහස කියනට ආවා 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 ඔබ සොයා මම ආවා ලයිල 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 වේගරිත්මයේ ගීතයක් තෝරගෙන තියෙනවා වෙනසක් ඔබට මොකක්ද හිතෙන්නේ එඩ්වඩ් ජයකොඩි මහත්මයා මම බොහොම කෙටියෙන් කියනවා ඔබ අපව පුදුමයට පත් කළා ඉදිරියේදී අපිව විශ්මයට පත් කරන්නට වරම් ලැබෙනවා අනිවාර්යයෙන් ගයන් මේ මැක්ලියෝඩ් මීට පෙර ගායනා කළේ අනම් අටෙම් ගීතේ බොහොම සුරෙන් බොහොම හොඳට හඬට ගායනා කළා මට අහන්න තියෙනවා මැක්ලියෝඩ්ගෙන් ප්‍රශ්නයක් ඉස්සරහට මොනවද කියන්න හිතන්නේ සින් දැම්මෝ මේවා කියපුවම ඔන්න මගෙන් දැම්මෝ මේවා කියපුවම එහෙනම් ඉස්සරහට අර ශාරද එඩ්වඩ් ජයකොඩි කිව්වා වගේ අපිව විශ්මයට පත් කරන මොකක් හරි මුතුම ගීතයක් ඉස්සරහට ගායකන්න බලාපොරොත්තු ඇති ඒ ඉස්සරහට ගායන ගීත රහසක් වශයෙන් තියාගන්න දැම්ම එළියට දාන්න එපා ඔය අනිත් කත් ගන්නේ ඔබ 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 හොඳ උණුසුම් ලෙස මේ තරගයට මුණ දෙනවා වීර සොල්දාදුවෙකුගේ සෙයියාවෙන්න උණුසුම් ලෙස මේ තරගයට මුණ දෙනවා ඒ උණුසුම අපට දැනෙනවා උණුසුම් සුබ පැතුම් ඔබේ හඬ ඉතාම ඔබ ඔබේ හඳින් හුස්ම පුරවාගෙන ඔබේ හඬ මේ වාතලයට විසිරුවා හැරියා ඒක ඉතාම හොඳ ලක්ෂණයක් ගායන ශිල්පීකුගේ හෝ රංගන ශිල්පීකුගේ ඉතින් මං ඔබට ඉතසිතින් සුබපතනවා ඉදිරියේදී ඔබෙන් දක්ෂතා හුඟක් දකින්නට බලාපොරොත්තු වෙමින් ඉන්නවා ඔබට මගේ ප්‍රණාමය ඔව් එදිනා ඔබ බලාපොරොත්තු වුණාට වඩා ඉනිච්ච මැද්දෙන් ඔබ ප්‍රතිචාර ලැබුණා බොහොම ස්තුතියි අපි සුබපතමු බොහොම ස්තුතියි 13 වෙනි තරඟකාරෝ ශ්‍රී ලංකා යුද හමුදාවේ දුතිතන් MPRY ප්‍රනාන්දු ඔබේ අවස්ථාව දෙබම ඇසින් විදුලි මවනලියේ වනාලමැද කිනිහිරි පෙති රත්න තිලක පැළඳිලි සිනාසිසි විමානෙන් වසින්න ස්වර්ණමාලී No.
හඳින් හඳනලේ කරේ වත්ම කැකුළු මාල හංස දුටින් පිපෙනලේ අන්නේ සෝඩු මිනි ගණරන් මූන ඔපය කරනලේ පමානොවී විමානයෙන් වසින්න ස්වර්ණමාලි බාලචන්ද පඩු නලරත කනක අඳුන් අඳිනලේ ආල වඩන දන්ත කැකුළු කුන්ද සමන් පිපෙනලේ බෑල දෑත ස්වර්ණ දාම ආල අඳට සැලෙනලේ පෝල නොවී විමානයෙන් බසින්න පණ්ඩිත අමරදේවයන්ගේ ඉතාමත්ම නියුර ගීතයකින් ඔබව ගීතවත් කළේ ශ්‍රී ලංකා යුද හමුදාවේ ලුතිත MPRY ප්‍රනාන්දු. ඔබගේ විනිශ්චය සඳහා යොමු වෙනවා ජැක්සන් ඇන්තනි මහතා ඔබ වෙතට. ප්‍රනාන්දු, මේ ගීතේ තා සුන්දර ලෙස ගායනා කළා. මීට සතවර්ෂාධික කාලයකට කලින් දේවානම්පියතිස්ස රජුරුවන්ගේ කාලේ මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරලා උන්වහන්සේ දේවානම්පියතිස්ස රජුරුවොත් එක්ක මහා විහාරයේ සීමා ලකුණු කරමින් යනකොට උන්වහන්සේ පෙන්නනවා මෙන්න මේ ඉසව්වේ ලංකාවේ මහා සෑය අනාගතේ බැඳෙනවා කියලා. ඒතර දේවානම්පියතිස්ස රජුරුවෝ කියනවා ස්වාමිනී මම ඒ කාර්යය කරන්නම් කියලා. නමුත් මිහිඳු මහරහතන් වහන්සේ දැනුම් දෙනවා නෑ, ඒ කාරණාව සඳහා උඹේ මී මුණුබුරෙක් අනාගතයේදී යොමු වෙනවා කියලා. ඒ නිසා මිහිඳු මහරහතන් වහන්සේ ඒ කාරණාව සෙල් තැඹක සටහන් කොටලා එතන තැම්පත් කරනවා. එතකොට දේවානම්පියතිස්ස රජුරන්ගේ සහෝදරයා මාගම් රාජධානී බිහි කරනවා. ඒ තමයි මහානාග කුමාරය. මහානාග කුමාරයාගේ දරුවා යටාලතිස්ස, යටාලතිස්සගේ දරුවා ගෝඨාභය, ගෝඨාභගේ දරුවා කාවන්තිස්ස, කාවන්තිස්සගේ දරුවා දුටු ගැමුණු. ගැමුණු කුමාරයා අනුරාධපුරයේ එලාරගෙන් මුදවාගෙන මෙන්න මේ කිව්ව ස්ථානයේ රුවන්වැලි සෑය බඳින්නට උත්සාහ කරනවා. නමුත් ඒ වන විට එතන විශාල රන් තෙලඹු ගහක් හැදිලා තියෙනවා. මේ රන් තෙලඹුවේ ස්වර්ණමාලී නම් දෙවඟනයි. ඒ දෙවඟනම බිමට බස්ස ගන්න නැතුව රන් තෙලඹුව කපන්න බෑ. ඒ නිසා දුටුගැමුණු රජුරෝ මේ ස්වර්ණමාලි දෙවඟනට බොහොම ආයාචනා කරනවා. ස්වර්ණමාලියේ මේ විමානයෙන් බසින්න මට මෙතන මහා තූක්කයක් බඳින්න තියෙනවා. ඔන් ඔය ඔය අපේ ජන කවිවල රත්නවල්ලී කවි ලෙස බොහොම අපූරුට තිබුණා. මහගම සේකරයන් මේ ශෘංගාරාර්ථයෙන් යුක්ත වූ ජන කවි සම්ප්‍රදාය අපූරු සම්භාව්‍ය ගීතයකට පත් කරනවා. අමරදේවයන් තනුගත කොට නිර්මල ලෙස ගායනා කරනවා. ඔබ මෙන්න මේ මහා උත්පත්ති කතාවක් ඇති ගැඹුරු ගීතය අපේ මේ රණවිරු රියල් ස්ටාර් වැඩසටහන ආලෝකමත් කරමින් මේ වේදිකාවේ ගායනා කළා. මම ඔබට මගේ ඓතිහාසික ගෞරවය මේ වෙලාව පුද කරනවා. ඔබ නියම රණවිරුවෙකු ලෙස අපේ ඉතිහාසය අපට මතක් කර දුන්නා. ඔබට සුබ පතනවා, සුබ අනාගතයක්. බොහොම ස්තුතියි. රණවිරු රියල් ස්ටාර් වෙනුවෙන් පාදක සියල්ල බිඳ දමා ජය ගන්නට අපේ සුබ ප්‍රාර්ථනා. නැවත හමු වෙමු. රණවිරු රියල් ස්ටාර් ගී අඹරේ තවත් විරුතරුවක් පායන්නටයි මේ සූදානම. ශ්‍රී ලංකා යුද හමුදාවේ රයිෆල් සෙබල KAS ප්‍රනාන්දු ඔබටයි මේ ඇරයුම.
පතේ සැරිසරලා නැලවුණු ළඟේ තුරුළු වීලා සමනල්ලුකෝ අත කිල්ලා බල්කොමුවේ නෑ මල්ක පීලා ඔබනේ නොමේ පින් කලාවේ පාලුව හඳයි රැතවාලේ කවදාක හෝ යලිසිනාසේ ආයේ අවවා කියා මිල්විල් ජලාසේ හංසිය විලාසේ මහදවිලේ සැරිසරන්නේ සඳපනවාගේ දිලෙන්නේ ඔබමයි හදේ හීරනේ රණවිරු රියස්ථා වේදිකාවේ අපේ රණවිරු තරුව ප්‍රනාන්දු මට ප්‍රනාන්දුගේ ප්‍රශ්නයක් තියෙනවා. ගායනය වගේම ඉදිරිපත් කිරීම ගැන බලාපොරොත්තුවක් තියෙනවා. හොඳයි, අපි බලමු ඒ ගායනයත් ඉදිරිපත් කිරීමත් ගැන කොහොමද අදහස්. හයිඩ්‍රොජ් ජයකොඩි මහත්මයා, ප්‍රනාන්දු මහත්මයා හොඳ ගායනයක් ඉදිරිපත් කළා. මධ්‍යස්ත මට්ටමට වඩා ටිකක් සංවර්ධිතයි කියලා මං හිතනවා. හැබැයි තව ඒ අනිත් පැත්තේ තියෙන ලක්ෂණ තව දියුණු කරගන්න වෙනවා ඉදිරියේදී. ඔබේ හැඟීම් ගායනය සියල්ලම හොඳයි කියලා මට හිතෙනවා ජැක්සන්. ඔව්, දැන් මේ ශාරදෙඩ්ඩොල් ජයකොඩි කියන මධ්‍යස්ත මට්ටමට අපි වචනත් දෙවොතින් සාමාන්‍යයි කියලා, සාමාන්‍යයෙන් හොඳයි කියලා. මේ ගීතේ ගායනා කරන්න සාමාන්‍ය හොඳක් මදි. දැන් ඔබට මේ ගීතේ ගායන්න පුළුවන්. ඔබ මේ ගීතේ මුල සිට අගට හොඳින් ඒ අර ඉහළ ස්වර ගායනා කළා. නමුත් කොහෙද මොකද්ද අඩුවක් තියෙනවනේ, සම්පූර්ණ නැහැ. මෙන්න මේක හොයාගන්න මට වෙලාවකට හිතෙනවා ඔබ ඉක්මන් වැඩිද, ඔබ කලබල වෙලාද, මේ පළවෙනි පදේ කියන්නේ දෙවෙනි පදේ කියන්න බලාගෙනද, මේ ගීතේ කොයිතරම් වේගවත් වුණත් ඒකට මේ දෙවන්ත වේදිකාව බලපානවද දන්නෙත් නැහැ. වෙන්නත් පුළුවන්. ඒ නිසා හොඳින් හොයා බලන්න මොකද්ද මේ ඔබේ කලබලය කියලා. ඒ කලබලයට විසඳුම් හොයාගන්න. ඔබට අනාගතේ අපිත් එක්ක තව මේ වේදිකාවේ හැසිරෙන්න ඉඩ හම්බ වේවි.
සුබ පතන. Thank you sir.